චවුමින් එක තරම් යන. බලන්න මේක තියෙන. බලන්න. අඳුරු මායා කැලයක් වගේ. බලන්න. වෙන මේ හරක් මඩුවක්ද කොහොද? මේ නම් හරක් මඩුවක් වෙන්න බෑ. මෙන්න අර මේවා. පුණ්‍ය ආයතනයක් පිටවීම. හරි ඉතින් මේක මාරහයි. ඉංගලන්ත පුණ්‍ය ආයතනය. චවුමි කියලා කියන මේකට. චවුමි. ඉතින් මාරු. මම මේක මේ දවල් ගත්තේ අර මම දවල්ට බත් කෑවනේ. දවල්ට බත් කාපු තැනම තමයි මේකත් මම ගත්තේ. රැයට කන්න. මේකට රුපියල් 60යි. තව මේක තියෙනවා. දැන් මේකුත් හම්බුණා. ගැරප්පුකුත්. අනන්ත හයිය නේ. දැන් මේක. ඔය තියෙන පොඩි ටවුන් එකක්. මම කිව්වේ පල්ලා කෑල්ලේ වෙල්ලේ ආයවල වගේ කියන්නේ කුඹුරු වගේ දේවල් තියෙනවා මං හිතන්නේ. මේ කෑල්ලේ වෙලිලා එහා පැත්ත කොළ පාටයි. මාර නිදහසේ මිනිස්සු තමන්ගේ පාඩුවේ වැඩක් කරගෙන අපි හිතන් හිටියේ මේ ඉන්දියාවට පස්සේ මුකුත් නැහැ නේ වෙනම මේක අනම්මනම් එහෙම යාර අර ගමේ සීන්න නම් මොනවත් නැහැ මේ. හරිද? මේ මිනිස්සු මොකද මේක ලොකු රටක්. මිත්‍රවරුනි බැලුවද ඩ්‍රෝන් ෂොට් එක කොහොමද පෙනිච්ච සෙට් එක මේ අස්සය වගේක් තනකොළ කනවා ඒ වගේ ලස්සන දේවල් ගොඩාක් දැක්කා තිබ්බා ඩ්‍රෝන් වීඩියෝ එකේ කොහෙද යන්න තියෙන්නේ කෙරෙන්නේ ඉතින් ඒ වගේ ලස්සන දේවල් ගොඩාක් තිබ්බා දැන් ආපස්සට මම යන ගමන් ඉන්නේ අන්න ආයම සරයක් තියෙනවා මේ ලෝකාන්තකින් යන්න වෙනද වලට ලෝකාන්තේ මම මොකද්ද කියන්නේ කියලා टाइम लैप्स එකෙන් බලන්නකො. ඉතින් පේනවනේ මම මේ මෙතන ඉන්නම් කියලා නවත්ත ගත්තා. ඒකට තමයි පිටිපස්ස දැක්ක වෙන්නේ බෝඩ් එක. මේ ගල් පෙරලනවා කියලා. පේනවනේ. අන්න අර උඩින් ඉඳලා ඕනෑම මොහොතක පත ගලක් පෙරලීමේ හැකියාවක් තියෙනවා. ආයෙත් පෙරලුනොත් එහෙම ඩිස්ටි ඩිඩින් වෙලාම තමයි නවතින්නේ. බලන්න. ආයම තියෙන්නේ කඳු අතරින් යන්න. කඳු අතර මැදින් දිගට යන්න තියෙන්නේ. අපි ඉස්සරහ හොඳ තැනක් බලලා නවත්ත ගමු. ඔයාලා පේනවද නේ? මෙන්න මේ කන්දේ හරක් තනකොළ කනවා. මොකොත් නැහැ හරක් නිකන් අර මේ I think ආංශක 45ට වගේ තියෙන කන්ද ඒකේ ගේමක් ගහගෙන කෙසේ අවලන්නේ නැතුව තනකොළ කනවා මම ළඟින් පෙන්නගෙන යන්නම් ගොඩක් දුරට පෙයි බලන්න පේනව නේද ඉතින් පල්ලේ හැදුණු ලස්සන ගමක් හරි එන්න පෙන්නන්න. නවත්ත ගන්න තැනක් තිබුත් මම අනිවාර්යෙන් නවත්තලා පෙන්නන්නම්.
තිබේවා. එහෙම කරන්න එපා. මෙන්න මෙතන මේ හරියන ඉස්සරහ තියෙන නවත්තන තැනක් මම පෙන්නනවා. සිග්නල් උත් නැහැ මේ හරියට. ආයෙම සරයක්. අම්මෝ. දුවිල. මේ බලන්නකෝ. පේනවද? මෙතන වගාවල් ටිකක් තියෙනවා. හැබැයි වගා කරලා නැහැ මේ වෙද්දි. වතුර නැති කේස් එක වෙන්න තියෙනවා ඇත්තේ. කොහොම මේක මේ ඕන්නේ නැත්තේ. වෙති. ඉතින් මේ කොහොමද? මේකෙන් ගලක් අඩගෙන දෙන්න ඕන ගාල මෙතෙන්ට. ඊට පස්සේ මෙන්න මේ මොනවාද කට්ටියක් එනවා. පේනවද ඔයාලට? තනකොළ මං හිතන්නේ මේ සත්ත්ව පාලනය මන් දන්නේ කරනවා ඇත්තේ. අර මේ තනකොළ වගේ ගොඩ ගහගෙන එනවා කට්ටියක්. ඊට පස්සේ මේ හරි බලන්න මේ කාණු කපලා තියෙනවා. මම හිතන්නේ වැහි දවස් වලට වතුර අරන් යනවා වෙන්නදී. ඉතින් එහෙනම් අපි යන්න ලැස්ති මෙන්න එළුවෙක් අරන් යනවා. මෙන්න මෙතන තමයි ගෙවල් තියෙන්නේ. පොන්චි ගෙවල්. ඒ ගෙවල් වල වහල වලට තියෙන්නේ මේවා. මේ ගල් තියලා තියෙන්නේ. ගල් පොතු. මම ඩ්‍රෝන් එක පොඩ්ඩක් දාලා බලන්න. නේ මෙතන වටිනවා ගලක් පෙරළුනේ නැත්තම් ඩ්‍රෝන් එක දාන එක. මම හිතන්නේ ගල් පෙරළුනේ නැතුව ඇති. මොකද නැත්තම් මේ හැටි ගෙවල් හදන් ඉන්නේ නැහැ මිනිස්සු. මොකද මේ කට්ටිය සාම්ප්‍රදායිකවම ඉඳලා ඉන්නව කට්ටියනේ. හරි බලමුකෝ. ඉතින් මට මේ ඉන්දියාවේ මේ පැත්තේ කෙනෙක් හම්බුනේ. මෙයාගේ තමයි මේ ඉඩම් මෙයාගේ ග්‍රෑන්ඩ් ෆාදර් කිව්වා ඉඩම්. ඉතින් ඒ ටික තමයි දැන් මම ලස්සනට බලබලින්නේ. මේ ඩ්‍රෝන් එක අවල් තියෙන අන්නර කොහෙද කැලේ ඇති. ඉතින් thank you very much. What's your name? क्या है? Ajay Prakash. Ajay Prakash. Yeah. Village name? Village name Nogamanziari. Nogamanziari. It's near ground. Yeah, okay. near ground. Near ground. Okay. 2.3 kilometers. Okay. Yeah. Okay. Thank you very much. Okay, sir. Thank you. Okay. Bye. Like and subscribe. Thank you. Channel. Thank you. Okay, sir. Thank you. Okay.
මෙන්න මම හිතන්නේ ලස්සන හොටෙල් එකක්ද දන්නේ හදනවා. වෙනවද? බලන්නකො මේ ලස්සන මේ හැරේ තියෙන. තව වෙලාව තියෙනවා. හැබැයි ඉක්මනට මේ සිග්නල් තියෙන තැනක් හොයාගෙන කූල් එකේ ඉන්න ඕනේ මේ දැන්. දුවනවා. පොඩ්ඩක් කලින් ගිහිල්ලා ඉන්නේ නේද අද කූල් එකේ. අන බණ්ඩාර ඈතින් පේනවා මේ ලස්සන අබ පොඩි අබ වගාවක්. මෙහෙ ලොකුවට අබ වගා නෑ පොඩි ඒවා තියෙන. මෙහෙ මේ ගොවිතැන තමයි මම හිතන්නේ ගොඩක් තියෙන්නේ. වී වගාව. ඊට පස්සේ මෙහෙ තියෙනවා හරි චූටි ගෙවල්. මේ ගල් පොතුවක් වගේ ඒවා. වතුර පහළට මුංචි ගෙවල් මම පෙන්නනවා. ඒ වගේම සෑහෙන මෙහෙ තියෙනවා. අතරින් පතර ටකරන් අතරකවත් තියෙනවා. ඉතින් හැමතැනම මේ වගේ අඳුරු මායා ගස්නම් තියෙනවා. ඉතින් මොකුත් නැහැ. ඒක මෙහි ආවේනික දෙයක්. මේ පැත්තට අඳුරු මායා. බලන්න ෆයිනස් වලින් වට වෙච්ච මේ පාලමක් තියෙනවා මෙතන. ඒ කොඩිය යන්න තියෙන්නේ. මේක නම් මතන එක වාහනයකට විතරයි වගේ එකපාර මාරු වෙන්න පුළුවන්. ඒක මේ කැඩලත් එක තියෙන්නේ පැත්තෙන්. බලන්නකෝ. ගඟේ වතුර නෑ එහෙම කියලා. මේ ප්‍රාන්තයේ උත්තරකාන්දල මේ කොටස් දෙකක් තියෙනවා. එකක් තමා ටෙහිරි කෑල්ල. ටෙහිරි හරි ටහිරි හරි ඔන්න වගේ නමක් තියෙන්නේ. අනෙක් කෑල්ල මට දැන් නම මතක නෑ. ඒතර මේ අර ටහිරි කෑල්ල තමයි අර මේ පාරවල් හොඳටම තිබ්බ හැමතැනම টয়ලට් තිබ්බ. එහෙම මේකේ මම හිතුවා කොටස් ඒවා පාලනය වෙන්නේ. එනේ අර පළාත් අපි පාලනය නන්නේ ඔය පළාත් සභාව කියන්නේ වගේ සිද්ධියක් තමයි ඇත්තේ මං හිතන්නේ. මොකද මේ දැන් මේ පැත්ත මං හිතුවේ ඇත්තට මේ හිමාචල් ආවා කියලා. මේත් ඉන්නේ තාම උත්තරකාන්ද. එතකොට මේකේ වෙනස තියෙන්නේ මේ කොටස් දෙකක් තියෙන. ඒතර අර කෑල්ල තමයි අර දියුණුවට හොඳටම තිබ්බ. හොඳට පාරවල් හරි ගස්සලා මේ ඔය හැමතැනම টয়ලට්ද අනම්මනම් ඒ ඔක්කොම තිබ්බේ එහා පැත්තේ කෑල්ලේ. අනික් කොටසේ මේ කොටස ඒ තරම්ම දියුණු නෑ. මේ හැමතැනම টয়ලට්ුත් නෑ. පාරවලුත් අර තරම් හොඳ නෑ. මෙහෙනම් අර හිමාචල් වගේ ගතියක් තමයි මට තේරුනේ. හැබැයි හිමාචල් වලට වඩා ටිකක් හොඳයි වගේ. හිමාචල් හදලම නැනේ පාරවල් ගොඩක් ඇතුළට යනකොට. හැබැයි මෙහෙමයි ඉතින් එහෙම කියන්න බෑ. මොකද මම හිමාචල් හැමතැනටම ගිහිල්ලා නැහනේ. තැන් දෙක තුනකට විතර ගිහිල්ලා එහෙම හිමාචල් මෙන්න මෙහෙමයි කියලා කියන එක අන්තිම වැරදි. මේ අපි බලමු මං ගියපු හිමාචල් වල නම් පාරවල් එච්චර හොඳට තිබ්බේ නෑ. අර සිම්ලා වගේ ටවුන් ඒරියා වල විතරයි ටිකක් හොඳට තිබ්බේ. ඉතින් දැන් මේ යන ගමන් ඉන්නේ වෙනවනේ ලස්සනයි. අවංකවම ලස්සනයි. අන්න ඇතින් ටවුන් එකක් වගේ පොඩි ටිකක් ගමක් තියෙනවා. මං හිතන්නේ දැන් සිග්නල් හොඳ වෙයි. බොහොම ඉක්මනට ගමට ගොඩක් කිට්ටු කරන්න නැතුව ඉඩ තියෙන තැනක නවත්තලා අද ඉන්න ඕනි. ඉතින් මේ ලස්සන ගම් තියෙන පැත්තකට ආවා. අම්මෝ මොකද්ද මේ? ඉතින් පල්ලෙහා අර කලින් ගාලාගෙන ගියපු ගංගම යනවා. ඊට පස්සේ වගා බිම ගැත්තනේ. එහා පැත්ත නම් කොළ පාට වගා කරලා තියෙන. මේ පැත්ත වගාවල් නැහැ. ඉතින් හරි ලස්සනයි. ඈතින් පේන අපේ ටවුන් එක. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට යන්න. මේ කඩේකින් කෑම එක්කුත් අරගෙන දැන් දවල්ට කන්න. යන් ඉස්සරහට. පොඩි ටවුන් එකක් හම්බුණා. මේක දාලා තියෙන්නේ නම හුඩොලි. මට කියවපු විදිය මම කියපු විදිය හරිනම් මේක හුඩොලි ටවුන් එක. පොඩි ගමක් ඉතින් ඒ කියන්නේ මෙහෙ මේ ගෙවල් හැමතැනම නැහැනේ. ගෙවල් ඔක්කොම එක ගොඩේ තමයි තියෙන්නේ. ටවුන් එකක් වගේ. එන මෙතන මේකක් තියෙනවා. මොකද්ද මේ නලලියක් තිබ්බා. මෙතන මේ
ටවුන් එකේ පොලිස් මේක වෙන්න ඇති මේ බැරියර් එකක් පොඩි දාලා තියෙනවා. කෑම කඩයකින් අපිට මොනවා හරි කාලේ යන්න පුළුවන් මෙතන සැලුන් එකක් තියෙනවා. බලන්නකෝ. කෑම කඩයක් නම් තිබ්බා මේ හරි නවත්තන්න බෑනේ. මෙතන තියෙනවා කෑම කඩ යන කෑම කඩ දෙකක් තිබ්බා. මෙතන කෑම කඩයක් තියෙනවා. අපි කම් මෙතන. මෙතන නවත්තලා කාලා යා. half දෙනයි. half. नूल्स का एक तीन मनों तन्ने नाम हाल बोल नाम क्या है चवाल ना Chomin. हाँ Chomin. टोमिन हाँ टोमिन Chomin. टोमिन चौमिन बागे कम हाफ का हाँ टॉयलेट ना हाँ टॉयलेट करने अभी मैं आता नहीं करती बा मैं මම හිතන්නේ මෙහි අර වගේ පබ්ලික් තිබ්බෙම නෑ වනගත වීමක් තමයි තියෙන්නේ. මෙතන මේ චවාල් එකක් තමයි යාවේ. අවන්න අපි චෝමින් එක තරම් යනවා. බලන්න මේක තියෙනේද? මේ කෝපි වගේ වත් එක තමයි දෙන්නේ. මෙතන මේ මොන හරි බලමු පොඩ්ඩක් වගේ තියෙන දාගෙන බලමු කොහොමද කියන රහ. මොයක සරයි මිරිස් මේක බලමු. चौमिन क्या करेंगे पार्सल चौमिन पार्सल पार्सल ඉතින් මෙතන තියෙනවා අර මේවා. අපි මේව පැකට් එකක් අරන් පැකට් එක ගන්න බලලා මේවා මේ ක්‍රීම් මනස්ද? නෑ. ක්‍රීම් මනස් නම් ගන්න තිබ්බා. මේ how much? price? price? මේක 60යි. මේක ලොකුයි ටිකක්. මේක උතර ගමු. මොකද මේ අර තියෙන එක එච්චර හරි නෑ සවුත් වෙලා වගේ නේද තියෙන්නේ. ඊට පස්සේ බිත්තර ටික උතරගෙන තියාගත්තා නම් කැඩේද? ෂුවර් නෑ අර ලෙද්දක උතර වෙන වෙනම දා ගන්න ඕනේ හැමෝත් එහෙම. බිත්තර ටිකුත් ගමු කොට 5ක් විතර. egg price egg how much? Hi. How much? 8. Yeah, 8. 8. 5. 5. බිත්තර 5ක් ගමු. සැරෙන් සැරේට කන්න. මොකද බිත්තර බෙද ගන්න පුළුවන් නේ. බිත්තර කොච්චර දවසක් තියාගන්න පුළුවන්ද නැහැ නරක වෙනතු. අන්න ඒක තමයි ප්‍රශ්නේ. බලමු මේක ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලමු. මට දන්නේ නැහැ. එන හම්බෙමු. මෙතන 100යි. How much? 60
40 is ये हो गई आपका 60 है 60 और 60 है ना जमीन 60 60 और 40 अपना ये 40 ये हो गया आपके 8 1 8 and 5 40 60 चावल 60 60 जमीन दो वो ही बराबर 60 चावल 60 और ये जमीन 60 हाँ ये 60 है हाँ और ये 220 हाँ රුපියල් 220යි මේවා සෙට් එකට ඔක්කොටම डाल लीजिए එහෙනම් වතුර බෝතල් දෙකක් පුරව ගත්තා එහෙනම් අපි thank you very much ठीक okay දැන් ඊළඟට තියෙන්නේ ටොයිලට් වැඩි. ඉතින් රැයටත් එක තමයි කෑම මේ 220ක් වුණා මේ විතරක අපරාධයක් වේද කියන එක නම් මට සැකයි වෙනට කමන්නේ ගත්තා. ඕන වම් වග්ගිලා ගත්තා. බිත්තර ටික දාගන්න ඕනේ කොහෙද? චප්ප වෙන්න තියෙන්නේ, කුකුරන්න තියෙන්නේ. අපි ඒක ඇතුළට දාගමු. ඔයාලට පේනවද දන්නේ? මෙන්න මෙතන චුට්ටක් ගෙවලා ගෙතර මේ ගහට එහා පැත්තේ නිකන් හට් එකක් වගේ. ඒක මේ ලී වලින් හරි ගස්සලා තියෙන්නේ. මං හිතන්නේ ඒක දරගයක් හරි දර මඩුවක් හරි යන්නේ නැහැ එකක්. ඒ වගේ දර මඩුව වගේ ඒවා ඔය ගෙවල් කීපෙම තියෙනවා. අර උඩ ගෙදර තඩි දර මඩුවක් තියෙනවා. මං අර කියපු ලී හට් තියෙනවා පල්ලෙහා. දැක්කද එතන පොඩි ගයක් තිබ්බා මේ පොඩි කෙල්ලෙක් හිටියා. ඊට පස්සේ මෙතන තියෙනවා මේ ටකරන් වලින් හදපු කඩ කෑල්ලද මොකක්ද? ඒක තනිකරම ටකරන් වලින් හදලා තියෙනවා. මොකක්වත් නෑ ඒක පහලා දාලා තියෙන්නේ. මොනවද තිබෙන්නේ අඳුරු මායා. මේ ගස් උඩ නැගලා මේ අඳුරු මායා සෙට් කරන්න. ওই තරම් මේ මිනිස්සු මායා ලෝකයට හැබ්බැහි වෙලාද ගිජු වෙලාද? සොද්රි උඩත් පිදුරු යමුනා TVS මේ දිගටම පොඩි ටවුන් ගතියක් තියෙන්නේ මේ කෑල්ලේ. එහෙනම් සිග්නල් නම් තියෙයි. බලන්න අඳුරු මායා කැලයක් වගේ. බලන්න වෙන මේ හරක් මඩුවද කොහෙද? මේ නම් හරක් මඩුවක් වෙන්න බෑ. මෙන්න අර මේවා.
අඳුරු මායා ගස් දැක්කද? අඳුරු මායා. ඔන්න තියෙනවා පාලමක්. පාලමක් තිබ්බට වතුර නැහැ නේද? මෙන්න තියෙනවා පුංචි මේව නම් මේ හරක් මඩ නෙමෙයි කයක්. මේවල ඉන්නවද නැද්ද දන්නේ නැහැ කවුරුත්. මේ කයක්. ඒවල වහලා තියෙන්නේ ගල්. මේ හරි අමුතු මහා ගුප්ත ටවුන් නේ. හැම තැනම මේවා දාලා පිදුරු ටවුන්. පිදුරු ගහලා ගොඩවල් ගහන්නේ. අමුතුම පෙනුමක් තියෙන. මේ කට්ටියගේ මූණවල තියක් අර මේ නේපාල එහෙම ගතියක් තියෙන. බලන්න මෙතන උඩක් තියෙන පොඩි මෙන්න අස්සෙක් ඉන්නවා. සුදු පාට අස්සෙක්. මේ අස්සෝ කැලේට ඉන්නවනේ දෙයනේ. හිමාලයේ අස්සෝ ඉන්නවා. එක තැනක නේ ගොඩක් තැන්වල මම දැක්කා. පාන ලස්සන ගස්වල කහ පාට කුල. ඉතින් පොඩි ටවුන් එකක් තියෙන කෙනෙක් ටිකක් ලොකු එකක්. ලොකු ගමක්. නැත්තම් ටවුන් එකක් කියන්නත් පුළුවන් මට්ටමෙම තියෙන එක. තට්ටු ගොඩනගිලි ගොඩාක් තියෙන්නේ. ඊට පස්සේ ඈතින් මේ ඉස්සරහින් මට පේනොන කඳු වැටියේ මුදුනේ හිම තියෙනවා. හිම කියලා කියන්නේ අයිස් වැටිලා දිය නොවෙච්ච තියෙනවා කියන්නේ අර ග්ලැසියර් වගේ නෙමෙයි. නිකන් අර හිම වැටිලා දිය වෙන්නේ නැතුව තියෙනවා මුදුනේ. විස්තරට ඇද වලට පේයි. මෙහෙර තනික ටවුන් එකක් තියෙන්නේ. මේ වාහන පාර්ට්ස්ම තමයි මේ හැරේ නම් තියෙන්නේ. හැබැයි ඉස්සරහට බලන්න පොන්චි මේ පාලමක් තියෙන පාලම දෙපැත්තේ මනම් තියෙනවා. එදපුවා චිත්‍ර. බස් turn left. කොහොම ගිහිල්ලා ආයම U-turn එකක් වගේ දකුණකට දාන්න තියෙන්නේ. තව ටිකක් ඉස්සරහින්. भारतीय जनता पक्ष කියලා ගහලා තියෙන හැමතැනම. ගෙවල් පුංචි මෝරි පැත්තට තමයි අපි යන්න ඕනේ. මට මතකයි මෝරි මැප් එකේ මට අහුණා. I think ඔතනින් දාමු දකුණට. පේනවනේ ටවුන් එක. ලොකු ටවුන් එකක් අත්තර මේක. ඒ කියන්නේ අපේ අර මාතලේ ටවුන් එක වගේ එච්චර ලොකු නැද්ද මන්. දැන් නැබේ සෑන. එච්චරනේ. මෙහි අර ටවුන් එක හරිය ලොකුයි. හැබැයි මේ මොකද මෙහි ඔක්කොම මිනිස්සු එක ගොඩේ රොත්තට වැදෙලා ඉන්නේ. තව පොඩි දුරක් ගියාට පස්සේ ආයෙ මොකෙක්වත් නැහැ තනිකර කැලෑ විතරයි එන්නේ.
එහෙම සිද්ධිය තමයි දැන් අපේ ලංකාවේ එහෙම නැහැ. ලංකාවේ හැමතැනම මිනිස්සු පොඩ හරින්නවනේ. අර පැතිරලා තියෙනවනේ. මෙහෙ නෑ. මෙහෙ ඔක්කොම එක රොත්තට ඉන්නේ. වගාවෙන් ඊට පස්සේ රොත්තට මිනිස්සු. එහෙම. හමුවෙමු. මම ඔයාලට කියවන්නද ලී වලින් හදලා තියෙනවා කියලා අමුතු අයිටම් එකක්. ඔය තියෙන උඩ. ඔය තියෙන ලී කයක් වගේ. ඔය මේ පැත්තේ මම ගොඩක් තැන් වල දැක්කා. ඔය උඩ තියෙන එක. හරිනියන් මේ පැත්තේ හරක් ඉන්නවා වගේ මේ අස්සෝ ඉන්න පාරවල් ඉන්නේ. කැලේට යන්නේ උන් කැලෑවල තනකොළ කකා ඉන්නේ උන්. බලන්න දිවාරා කියලා තවත් පුංචි ටවුන් එකක්ද ඕද මේ පුංචි ටවුන් ගොඩායි. මෙතන තියෙනවා මෙන්න වේරිච්ච නල්ලින්දක්. ඒක නම් මහා බොරු වැඩක්. කවුරුත් ඒ ලිංග වලින් වතුර ගන්න නැහැ. ඒ කියන්නේ ඒ වල වතුර එනවා ගැව්වම වතුර ගන්න නැහැ. වතුර මලකට රහ. ඒ කියන්නේ මේ ඒ නල්ලින් හොඳ නැහැ. යකඩ රහ තනි කරන්නේ. කියන්නේ පාවිච්චි කරලා තියෙන දේවල් ක්වොලිටි නැහැ. වෙන ඉතින් කියන්න දෙයක් නැහැ. අපරාධේ වෙච්ච වියදම් කරපු සල්ලි ඒවට. ඒ කියන්නේ මේ වතුර බලන්නකො මේ හරක්ගේ පාට විදිහ. උයි. යා මේ සිග්නල් කන ඔක්කොමයි මොකද පැලෙන්න දෙනවා සිග්නල්. මේක දැන් අර මේ කොහෙදෝ පැත්තක් ඉවර ගස්වල මෙයා පං ගහලා නිකන් බ්ලැක් මැජික් පැත්තක් කෙලින්ම ආයේ මොකුත් නැහැ. ඊට පස්සේ ඈතින් හිම කඳේ ආය මට නිල්ලන්නේ උඹටයි තියෙනවා. එහෙනම් හිම කඳු නෙමෙයි ඇත්තටම මේ වල මේ වැටිච්ච හිම දිය වෙලා නැතුව තියෙන්නේ. කියන්නේ ඒවා රස්නේ කාලට දීලා යනවා. එකකවත් හිම ඉතුරු වෙන්නේ රස්නේ කාලට. ග්ලැසියර් තාම දැක්කේ නැහැ. ග්ලැසියර් වගේ අර කියන්නේ. යෝධ හිම කඳු තාම දැක්කේ නැහැ. ග්ලැසියර් නෙමෙයි අර සීතල කාලටයි රස්නේ කාලටයි දෙකේම හිම තියෙන ඒවා දැක්කේ නැහැ තාම. ඒ ගේ ටකරන් දාලා ගල් තියලා තියෙන්නේ. එහා පැත්තේ එක හදලා තියෙන්නේ අර ගල් පතුරු වලින්. ඒ බිත්ති බැඳලා තියෙන්නේ ඒ ගල් පතුරු වලින්. මේ ගල් පතුරු මේ කොහෙන්වත් නෙමෙයි. මේ කඳු වල තියෙන ගල්. යා කොහොමද ඔය විදිහට තමයි ගැලවෙන්නේ පතුරු. මොන්ට හිමින් ගමනක් නැහැනේ. දුවනවාම තමයි වැඩේ. ඔන්නේ පාර ආයෙත් තිබ්බලී ගියා. පුංචි එකක්. ඒක කියන්නේ මේ මොන හරි දරමඩු හරි මොන හරි එහෙම දෙයක් මම හිතන්නේ. මෙන්න තියෙනවා මේ පොඩි කෝවිලක් උඩ. මේ ඉතින් පුංචි ගෙවල් වලත් පොඩි කාර්යයක් තියෙනවා පොඩි හරියයි. ඉතින් කාර් ගාන අඩුයිනේ. එනිසා කොහමද අර ගන්නවා ඉතින්. වටිනවා ඒක. යන්න එන්න ක්‍රමයක් තියෙනවානේ. හදිසියක් වුණොත් එහෙම. අපේ ඉතින් කාර් තියෙන්නේ මිනිස්සුන්ට ගන්න නෙවෙයිනේ. හෙලෝ. පේනනේ මොකක්ද කරන්න කියලා? මේ පොඩක් ප්‍රවෘත්තියක් බැලුවා මේ ක්ලාස් එක පටන් ගන්න තියෙන මේ ගානක් දීලා තියෙන්නේ. ක්ලාස් එක කට්ටියට මයික් ඔෆ් කරලා දෙනවා. ඉතින් මේක තමයි දැන් මම ලියන්නේ. අවුලක් නැහැ ලකිරි වගේ ලස්සන ලියුවා හැකි. පේනවද? ඉරක් හදලා කරා. ඉතින් දැන් අද තමයි මේක ඉවරලා ඊට පස්සේ 4:00ට 6 පන්ති තියෙනවා. අලුත් 6 පන්තියේ. ඊට පස්සේ රෑ තියෙනවා 7:00 ඉඳලා 9:00 නිකන් 11 වසර රිවිෂන් එක. මේ අවුරුද්ද ලියන කට්ටියට. ඉතින් ඔය ටික තමයි දැන් මේ යන්නේ මේ අලුත් 11ට. ඉතින් අර පරණ 11 තාම ඉවර නැහැ නේ. විභාගෙ තිබෙන්නේ නැහැ. ඒ කට්ටියට තමයි තියෙන්නේ රෑ. ඉතින් ඔය තමයි අද තත්ත්වය. ඉතින් මෙහෙම ක්ලාස් උත් කරගෙන වෙන ඉන්න තැන ෆයිනස් කලයක් ගාව ඉන්නේ. ඉතින් මේක හොරන්න ඇල කිරි වගේ තමයි ඉතින් ඔන්න පේනවා නේද කූල් එකේ ඉන්න තියෙන්නේ ෆයිනස් කලයක් ගාවට වෙලා එන හැබැයි හලෝ ඉතින් මේ තමයි
මම දවල් ගෙනාව මේකට කියන්නේ චවල් නෙමෙයි නූල්ස් එක වගේ එකක්. ඉතින් මට මේක නම මතක නැහැ කියන්නේ මම මේක අනන්ත කාල තිනවා. ෂිම්ලාවල් දීම 2004 වසරේ සිදු සුනාමි කේදවාදී නිවුස් ශ්‍රී ලංකාවේ ජීවිත පුණ්‍ය ආයතනයක් පිහිටවීම හරි ඉතින් මේක මාර රහයි සහන එංගලන්ත පුණ්‍ය ආයතනය චවෝමි කියලා කියන මේකට චවෝමි. ඉතින් මාරු මම මේක මේ දවල් ගත්තේ අර මම දවල්ට බත් කෑවනේ. දවල්ට බත් කාපු තැනම තමයි මේකත් මම ගත්තේ රැයට කන්න. මේකට රුපියල් 60යි. තව මේක තියෙනවා. දැන් මේකුත් හම්බුණා. ගැරප්පුකුත්. අනන්ත හයි නේ. දැන් මේක. කවද ග්‍රෑම් කැඩුණා එක. ගැරප්පු. මාරු. ඊට පස්සේ තව තියෙනවා මේක. එකක් ගන්න ඕනේ. අනික මේ හාෆ් එකක් රුපියල් 60 ගත්තේ. දැන් අද ක්ලාස් දෙකක් ඉවරයි. 11 පන්ති ඉවරයි. ඊට පස්සේ 6 පන්තිය දැන් ඉවරයි. දැන් ඊට පස්සේ රිවිෂන් එක තියෙන. ඒක 4 පටන් ගන්න. පැය භාගයක් තියෙනවා. කාලා බීලා ඇස්සිනවා ඉතින්. ඔය තමයි ජොබ් එක කරන්නේ. ඊයේ දවසම ක්ලාස් අදත් දෙකක් ඉවරයි. දැන් මේක කරාම මේ සතියේ ක්ලාස් ඉවරයි. ආයෙම හෙට ඉඳලා ඇවිදින්න තියෙන්නේ. එහෙනම් හම්බෙමු.